आई बंधु पुते अभी कालीन वीडियो एकिन भाग संख्या वर्ग पीलिबंध साग्छा कला मे वीडियो एक मम साग्छा करें पुते भाग भाग पाड़मे इतिरी विषय का मिथिंद मुलिम मम गे भाग संख्या संसंदने पीलिबंध संसंदने क्या पुते मुखरी संख्यादिगुन्हाम ये संख्यादिकेन विशालेक मुखद कुडायक मुखद वेनकर अनुरागनीम तमाय मिथिंदी करा इकड़कना भी संसंदने गिरीम कि अरे मैं मुलिम गणना पुते लवय एकवू भाग संसंदने लव एक अभी मुन संख्या मुन इलाकम इरें उड़पीटी इलाकम इरें उड़पीटी इलाकम एकवन संख्या संसंदने करण तमाय हपियान अभी मुलिम उदाहरण लिस्ट गमु हतेन्नेक सह तुनेन्नेक वाड़ पेना मे भाग देखम लवय एकवन भाग अभी मे वाड़ की मोन आगे पुते एकक भाग इन्हें मे कथा करे एकक भाग संसंदने करण विधि दर मम मेक मे भाग देखें विशाल भागे मेक क्यूवाट मेक क्यूवाट वाट एक अवबोधवेन्नी मम मे भाग दिख मुलिम रूपसटहन मगिन निरूपणे कल पेन्ना मग उन्न मुलिम हतेन्कन भाग्य निरूपणे करा मे विधियट वाड़ पेरा मे संपूर्ण ऋजुकोणाश्रय कुटा हतकट बेदलतीनो ये हतेन्कम अंतरकलती मे तम हतेन्क ये विधियट वाट पुलवामुते तुणेन्न का निरूपणे करा वाड़ पेरा मे उड रूपेटम सामन दिगाक्तन रूपया अरगेन एक सामन कुटा तुणकट बेदला एक अंतरकरलतीनो इतना मेती मुड़ रूपे कोटस्ता तुनाई तुणे इकाई अंदर कल्लाती वाड़ मेदिक संसंदने रही एहट पेहदील पेन अने वैडिम प्रदेश पाड़ेलाती मेन मे रूपे मे प्रदेश एक मे प्रदेश वा विशालते वैडी ना मे भाग दिखे मे भागेट वा विशालते वैडेन मेन मे भाग इतोटे कल्याण पड़वा इतना विशाल भाग्यवेन तुनेक अभी एक लियना मे विधि मुलिम दिलती है हतेन्क ऐनम मित्र हतेन्क सह तुनेक भाग दिख लियनवा हतेन्कन भागेट वा तुनेक भागे विशाल निशा तुनेक भागे पेतर मे असमानता संकेते मे खट अरुणु पेतमय दान विशाल संख्या पेतट खट अरुणु पेत दान अरे अभी तवत् उदाहरण करगम बला पहेन्क सह अटेन्क पहेन्क सह अटेन्क एक रूप सह नसुरे निरूपणे कल पेन्ना मे तमय पहेन्क वाट पेना मे संपूर्ण ऋजुकोणाश्रे कोटास्पहाकट बेदलतीन सामनव इन पाट कल तीन इलाटअप अटेन्क एहा सामन दिगिन्युत रूपया ऋजुकोणाश्रया कोटास् अटकट बेदलतीन पेदी ए अटेन्क पाट कल तीन दंगे हेट पेना वैडिपदेश पाट वेलातीन को मेकने इतना मेन मे कोटस मे कोटस वाड़ा विशाल वैडी एनिसा मे भाग दिखे विशाल भाग विनकोकद पहेन एक एक इतना पहेन एक विशाल अटेन एक पहेन के आगे अटेन एक वाड़ा विशाल इतना विशाल बाबाण मे दंग मेतन संकेत यदुनी मे काट अरुण पेत्ते वेडलती है विशाल संख्या पेत्तट मे तुड पेत्ते वेडलती कुड़ा संख्या पेत्तट इक पेहदील मतकती आगे खटरुण पेत्त दाने विशाल संख्या पेत्तट मे तुड पेत्त दाने कुड़ा संख्या पेत्तट हरी ना मेकिंग गणती है मूलधार में विषय कारण रूप सरहंगाट हेम गाण दंड ऐना मेक हदन को पे मे ओया मनोमे मेदिक विशाल भागे होगा पुलवांग कलिंग उदाहरण मेके देख मे भाग देखे हरय कुडावन भागे तमय विशाल भागे उना मेन मेके मतगति आगन लवय एकऊ भाग अतरी हरय कुडा भागे विशाल भागे वेन्नी हरय कुडा भागे तमय विशाल भागे वेन्नी हरि इट पे अभी बलमु लवय समान भाग संसंदने इसला कथाकर लवय एकऊ भाग संसंदने दें कथाकर लवय समान भाग संसंदने मे बल मम उदाहरण गता अटेन तुन सह हतरेन तुन वाड़ पेनवा मे भाग दिखे लवे संख्याधिक समान मेतन तीन तुन मेतन तीन तुन
හැබැයි හරය අසමානයි. හරි. මේකත් අපි රූප සරහන් ඇසුරෙන් පැහැදිලි කරගමු. මෙන්න මම 8න් 3 කියන භාගය රූපිකව නිරූපණය කළා. ඊට පස්සේ 4න් 3ත් මෙන්න රූපිකව නිරූපණය කළා. ඔයාලට පේනවා මුතේ වැඩිම ප්‍රදේශයක් අඳුර වෙලා තියෙන මෙන්න මේ රූප සරහනේ නේද? එහෙනම් මේ භාග දෙකෙන් විශාල භාගය වෙන්නේ කෝකද? 4න් 3. නේ? 4න් 3 විශාලයි. හරි. තවත් උදාහරණයක් ගමු. 5න් 4 හා 7න් 4. ඔයාලට පේනවා මේ භාග දෙකෙත් ලවය සමානයි මේ 4 4. ඒකත් රූපිකව නිරූපණය කරොත් මෙන්න 5න් 4 මෙන්න 7න් 4. එතකොට මේ භාග දෙකේ වැඩිම ප්‍රදේශය අඳුර වෙලා තියෙන්නේ මේකේ නේද? එහෙනම් මේ භාග දෙකේ විශාල භාගය ලෙස මේ රූප සරහන් අනුව අපිට තීරණය කරන්න පුළුවන් කොයි භාගෙද විශාලත්වයෙන් වැඩි? 5න් 4. වැඩිම ප්‍රදේශයක් අඳුර වෙලා තියෙන භාගය තමයි විශාල භාගය. එහෙනම් මේ භාග දෙකේ විශාල භාගය 5න් 4. ඒක අපි ලියනවා 5න් 4 විශාලයි 7න් 4. මේ විශාල භාගයේ පැත්තට කට ඇරුණු පැත්තයි දාන්න. එහෙනම් මෙන්න මේ දේ හොඳට මතක තියාගන්න පුතේ. ලවය සමාන භාග අතරින් හරය කුඩාම භාගය විශාල භාගය වෙනවා. ඉස්සෙල්ලත් ඒකමනේ ආවේ. ලවය එක වෙනවා නම් ඒත් හරය කුඩා භාගයේ තමයි විශාල භාගය. ලවයට වෙනස් සංඛ්‍යාවක් එනවා නම් හැබැයි ඒ සංඛ්‍යා සියල්ල සමාන නම් ඒත් විශාල භාගයේ වෙන්නේ ඒ හරයන්ගෙන් මොන සංඛ්‍යාව තියෙන භාගයේද? කුඩා සංඛ්‍යාව තියෙන භාගයේ. හොඳට මතක තියාගන්න. ඊට පස්සේ පුතේ අපි කතා කරනවා හරය සමාන භාග සංසන්දනයේ පිළිබඳව. බලන්න දැන් මේ භාගයේ 7න් 4 මේක 7න් 6. මේ භාග දෙකේ ලවය සමාන නැහැ. කලින් මාත්‍රිකාවේ ලවය සමානවා. දැන් මොකද්ද සමාන වෙන්නේ? හරය. අපි බලමු මේක සංසන්දනය කරන්න. මෙතන තියෙනවා 7න් 4ක්. ඊළඟට තියෙනවා 7න් 6ක්. දැන් බලන්න ඔයාලට මේ භාග දෙක නිරූපණය කරාම වැඩිම ප්‍රදේශයක් අඳුර වෙලා තියෙන මේ භාගය නේද? එහෙනම් 7න් 4ට වඩා 7න් 6 කියන භාගය විශාලයි. එහෙනම් 7න් 4 කුඩයි 7න් 6 කියලා මෙලියලා තියෙන්නේ. මෙයානේ කුඩා භාගය. බලන්න එතකොට මේ පැත්තට ඉන්නේ 2. විශාල භාගයේ පැත්තට කට ඇරුණු පැත්තයි යෙදෙන්නේ. තවත් උදාහරණයක් ගමු. 9න් 7 සහ 9න් 5. අපි මේක රූපිකව නිරූපණය කළොත් මේ විදිහට නේද එන්නේ? 9න් මේ කොටස් මේ ඍජුකෝණාංශය කොටස් 9කට බෙදලා තිනවා. එකෙන් 7ක් අඳුරු කළා. මේක කොටස් 9කට බෙදලා 5යි අඳුරු කරලා තියෙන්නේ. එතකොට පුතේ බලන්න මේ රූප දෙකේම වැඩිම ප්‍රදේශයක් අඳුර වෙලා තියෙන මේ රූපේනේ. එහෙනම් ඒකට අදාළ භාගයේ 9න් 7නේ. එතකොට 9න් 7 කියන භාගය 9න් 5ට වඩා විශාල වෙනවා. ඒක අපි ලියනවා 9න් 7 විශාලයි 9න් 5. මේ විදිහට. එහෙනම් මේකෙන් අපිට ගන්න තියෙන දේ මොකද්ද? මූල ධර්මයක් ලෙස මතක තියාගත යුතු දේ හරය සමාන භාග අතරින් ලවය විශාලම භාගය විශාල භාගයේ වෙන්නේ. මේ බලන්නකො මෙතන මේ දෙකේ හරය සමානයි. මේකේ ලවය කීයද? 7. මේකේ ලවය කීයද? 5. ඔයාලට පේනවා මේ ලවය සංඛ්‍යා දෙකෙන් විශාල ලවය තියෙන භාගය තමයි විශාල භාගය වෙලා තියෙන්නේ. පැහැදිලි නේද? පුතේ මේ සියලුම ස්ලයිඩ් වල තියෙන විෂය කරුණු මේ වාගේ පෙළ පොතේ සමා වෙන්නේ සටහන් පොතේ මේ තියෙන ස්ලයිඩ් වල සියලු විෂය කරුණු ඇතුළත් කරලා ලියා ගැනීම කරන්න. හරි. දැන් මෙන්න මේ භාග දෙක හොඳට සංසන්දනය කරන්න. මේ අපි කලින් මාතෘකාව කතා කළා හරය සමාන භාග. ඊට කලින් කතා කළා ලවය සමාන භාග. හැබැයි මේ ගණන් ගාණේ තියෙන මේ සංඛ්‍යා දෙක බලනකොට ඔයාලට පේනවා මේකේ ලවය සමානත් නැහැ, හරය සමානත් නැහැ. අන්න එවැනි භාග සංසන්දනය කිරීම තමයි පුතේ අපි මේ අඩතේ කතා කරන්න යන්නේ. දැන් ඔයාලට මේකේ ලවය සමාන කරගත්තොත් ඔයාලට විශාල භාගය හොයන්න පුළුවන් නේද? ඒ වගේම හරය සමාන කරගත්තොත් ඒත් විශාල භාගය හොයන්න පුළුවන් නේද? එහෙනම් පුතේ අපි මෙතෙන්දී කරන්නේ හරය සමාන කර ගැනීම. දැන් ඔයාලට පේනවා මේකේ හරය 4නේ, මේකේ හරය 12. එහෙනම් අපිට පුළුවන් නේද 4 12 බවට පත් කරන්න? මොකද කරන්න ඕනේ සඳහා? ඔන්න මොකද කරන්න ඕනේ? පළමුව හරය සමාන කරගන්න. ඊට පස්සේ
සමාන භාග හරේ සමාන භාග සැසඳු ආකාරයට සැසඳන්න කියලා උපදෙස් දෙන්නේ. ආ දැන් මම ඒක යටතේ කිව්වේ මේ 4න් 3 කියන භාගයේ හරය 4නේ තියෙන්නේ. ඒක 12 කරගන්නේ කොහොමද කියලානේ අපි කතා කළේ. මොකද කරන්න ඕනි? හා 4න් 3 6 3න් ගුණ කරනවා. ඒතර ලවයක් ගුණ 3න් ගුණ කරනවා. ඒතර තුල්්‍ය භාගයක් නේද මේ ගොඩනගලා තියෙන්නේ. එහෙනම් 4න් 3 තුල්්‍ය භාගයක් තමයි 12න් 9 කියන්නේ. ඒ 12න් 9 කියන භාගයේ දැන් 12න් 7ත් සමග සංසන්දනය කරනවා. ඔයාලට පේනවනේ මේ භාග දෙකේ හරයමක් වෙනවද? සමානයි. එහෙනම් දැන් අපි සංසන්දනය කරනවා ලවයේ සංඛ්‍යා දෙක. ලවයේ සංඛ්‍යා දෙක මේක 9 මේක 7. කොහොමදලු විශාල වෙන්නේ පුතේ? මේක නේද? මේක තමයි විශාල එක. එහෙනම් අපි විශාල සංඛ්‍යා දැන් හඳුනාගත්තා 9නේ. එහෙනම් මේ භාග දෙකෙන් විශාල භාගය වෙන්නේ 12න් 9. 12න් 9 තමයි විශාල භාගය. හරි එහෙනම් මේ පැත්තට කට ඇරිලා මේ පැත්තට විශාල සංකේතය දැම්. දැන් ඒතර 12න් 9 කියලා අපිට භාගයක් දීලා නැහැ නේ මේතන. එහෙනම් අපි දැන් උත්තරේ දෙන්න ඕනේ. 12න් 9 කියලා ආවේ මේ භාග දෙකෙන් කොයි භාගයටද? 4න් 3. 4න් 3. එහෙනම් විශාල භාගය මොකද පුතා? 4න් 3. පැහැදිලිද? හරි. තවත් උදාහරණයක් අරගමු. 6න් 5 සහ 8න් 7. ඔයාලට පේනවා මේකේ හරය සමානත් නැහැ. ලවයේ සමානත් නැහැ. එන අපි මෙතෙන්දි කරන්න ඕනි හරය සමාන කර ගැනීම. ඒ සඳහා 6 සහ 8 ගුණාකාර ලියනකොට කුඩාම පොදු ගුණාකාරය හොයා ගන්න ඕනි. එහෙම කිව්වට තේරෙන්නේ නැහැ නේද? මෙහෙම හිතන්නකෝ. මේ සංඛ්‍යා දෙකෙන්ම බෙදන්න පුළුවන් කුඩාම සංඛ්‍යාව. මේ සංඛ්‍යා දෙකෙන් අපි ගමුකද එකක ගුණාකාර ලියමුකෝ. 6. 6 ගුණාකාර ගත්තොත් 6 12 18 24 30 36 ඔය ආකාරයෙන් දැන් පළමු ගුණාකාරය 6. 6 6න් බෙදුනාට 8න් බෙදෙන්නේ නැහැ. එහෙනම් ගන්න බෑ. ඊළඟ 6 දෙවෙනි ගුණාකාරය මොකද්ද? 12. 12 6න් බෙදෙනවා. 8න් බෙදෙනවද? නැහැ. ඒක ගන්නත් බෑ. ඊළඟ 6 3වෙනි ගුණාකාරය කීයද? 18. 18 6න් බෙදෙනවා 3යි. 18 8න් බෙදන්න පුළුවන්ද? බෑ. ඉදිරිය වෙනවා. එහෙනම් ඊළඟ 6 ගුණාකාරය ගන්නවා 24. 6 24 කියන්නේ 6 හතරවෙනි ගුණාකාරයේ 24 කියන්නේ 8 ගුණාකාරයක් නේද? 24 8ෙන් බෙදන්න පුළුවන්. 8 වරක් 3 24යි. එහෙනම් දැන් 6 නුත් 8 නුත් බෙදෙන කුඩාම සංඛ්‍යාව ලෙස ආවේ කීයද? 24. එහෙනම් පුතේ අපි කරන්න ඕනේ මේ හරයත් දෙකම 24 බවට පත් කරගන්නවා. 6 24 කරන්න කීයෙන්ද ගුණ කරන්න ඕනි? කීයෙන්ද? 4ෙන්. එහෙනම් ලවයක් ගුණ කරනවා 4. මොන භාග දෙකට අපි මේ කොට නගන්නේ? තුල්්‍ය භාග. 8 24 කරන්න කීයෙන්ද ගුණ කරන්න ඕනි? 3ෙන්. 7ක් ගුණ කරන්න ඕනි 3ෙන්. එතකොට 8ෙන් 4 අදාළ තවත් තුල්්‍ය භාගයක් ගොඩ නැගෙනවා හරය 24 වෙන. ඔන්න ඔය ආකාරයට නේද ගුණ කිරීම කරන්න ඕනේ. දැන් ගුණ කරාම වෙන භාග දෙක මොකක්ද? 24ෙන් 20. අනික 24ෙන් 21. මේ දෙකෙන් විශාල භාගය හොයන්න පුළුවන් නේද? අදන්නෝනේ. හරය සමාන නම් ලවයේ සංඛ්‍යා දෙක තමයි සංසන්දනය කරන්නේ. ඔයා දන්නවා 20ට වඩා 21 විශාලයි. එහෙනම් මේ භාගය නේද විශාල භාගය පුතේ? මේකනේ විශාල භාගය. එහෙනම් ඒ පැත්තට කට ඇරිලා තියෙනවනේ. හරිනේ මේ අසමානතා සංකේතය කට ඇරුණු පැත්ත ඇවිත් තියෙනවනේ. එහෙනම් 24න් 21 විශාලයි. 24න් 21 වෙනුවට දීලා තිබුණු භාගය මොකද්ද? 8න් 7. එහෙනම් අර 6න් 5ට වඩා 8න් 7 තමයි විශාල වෙන්නේ. ඒතර විශාල සංඛ්‍යාව පැත්තන හැමලම මේ කට ඇරුණු පැත්ත දාන්න. එතකොට විශාල සංඛ්‍යාව විශාල භාගය භාගය නෙමෙයි පුතේ භාගය විශාල භාගය 8න් 7 වේ. හරි පුතේ දැන් මේ ඉගෙනගත්ත විෂය කරුණු ඇසුරෙන් මෙන්න මේ අභ්‍යාසය මම ඔයාලට පවරනවා. 9 4 අභ්‍යාසය වාගේ පෙළ පොතේ 9 4 අභ්‍යාසය කරන්න. හරි දැන් අපි භාග පාඩමේ පුතේ කොටස් පියවර දෙකක් අවසන්. භාග වර්ග හඳුනාගත්ත මුල් අදියරේ මොනවාද මේ භාග වර්ග? කියන්න බලන්න. තත්ත්‍ය භාග. තත්ත්‍ය භාග නැත්නම් නියම භාග. මොනවා තත්ත්‍ය භාග කිව්වේ? හරයට වඩා ලවයේ කුඩා වන භාගය. කියන්නේ බිඳුවට වඩා විශාලත්වයෙන් වැඩි, එකට වඩා විශාලත්වයෙන් අඩු භාග තමයි තත්ත්‍ය භාග නැත්නම් නියම භාග කියන්නේ. ඊට පස්සේ අපි කතා කළා මොනවා පිළිබඳව? ඒකක භාග. ඒකක භාග කියන්නේ මොනවද? ලවයේ එක වූ භාග. ඊට පස්සේ තුල්්‍ය භාග ගොඩනගන්න ඉගෙන ගත්තා. කිසියම් භාගයක හරය සහ ලවය
එකම සංඛ්‍යාවකින් ගුණ කරලා ගොඩනගා ගන්න පුළුවන් තුල්‍ය භාග. ඒ භාග එකිනෙකට සමානයි. ඒ වාක්‍ය අඳිනවා අපි තුල්‍ය භාග කියලා. ඊට පස්සේ මේ භාග සංඛ්‍යා සංසන්දනය කතා කළා ක්‍රම තුනක් යටතේ. එකක් තමයි ලවයේ සමාන ලවයේ එක වූ භාග සංසන්දනය. ලවයේ එක වූ භාග සංසන්දනයේදී විශාල භාගය ලෙස මතක තියාගත්තේ හරය මක් වෙන භාගයේද? හරය කුඩා භාගයේ. ඊට පස්සේ ලවයේ සමාන භාග සාකච්ඡා කළා සංසන්දනය කරන්න. එතෙන්දි විශාල භාගය ලෙස මතක තියාගත්තේ මොකද්ද? ලවය සමාන නම් හරය කුඩා භාගයේ තමයි විශාල භාගයේ වෙන්නේ. පුතේ හරයත් අසමාන වෙලා ලවයත් අසමානව වෙනවා නම් අනිවාර්යයෙන්ම හරය මක් කරගත යුතුද? සමාන කරගත යුතුයි. ඒ සඳහා තුල්‍ය භාග ගොඩනගා ගන්න ඕනේ. අපි කලින් ස්ලයිඩ් වලදී කතා කළේ ඒ ගණන්නේ. එතකොට හරය සමාන කරගත්තාම හරය සමාන භාග සංසන්දනය කළ ආකාරයට වට සංසන්දනය කරන්න පුළුවන්. හරය සමාන භාග සංසන්දනය කළේ කොහොමද? හරය සමාන නම් ලවයේ විශාල සංඛ්‍යාව තියෙන භාගයේ තමයි විශාල භාගයේ වෙන්නේ. පැහැදිලිනේ? ඒ අර්ථයෙන් මෙන්න මේ පැවරුම කරන්න. හරි. ඊළඟට පුතේ භාග පාඩමේ අවසාන අදියර ලෙස තියෙන්නේ භාග සංඛ්‍යා එකතු කිරීම සහ අඩු කිරීම. හරි. මම ඒ යටතේ පළමු මාතෘකාව ලෙස ගන්නම් හරය සමාන භාග එකතු කිරීම. හරය සමාන භාග එකතු කරද්දී අපි කොහොමද බලමු පුතේ ඒකේ පිළිතුර ලබා ගන්න. මේක නම් මං හිතනවා පහසුවෙන් ඉගෙන ගත්ත දෙයක්. මම මුල්ම ගාන ලෙස ගන්නවා පුතේ 7 3 එකතු කිරීම 7 2. ඔයාලට පේනවා මේ භාග දෙකේම හරය සමානයි. හරය සමාන නම් පුතේ අපි කරන්නේ පිළිතුරේ හරයට එම හරය දානවා. දැන් ඔයාලට පේනවනේ මේ තියෙන හරයන් දෙක වෙනුවට පොදු හරය තනි හරයක් ලෙස හත ලියලා තියෙනවා. දිගට ඉර ගැහුවා. ගහලා මේකේ ලවයයි මේකේ ලවයයි දෙකම ලවය එකතු කරා. හරි මේ පැහැදිලිද? මේ ලවයන් දෙක තමයි එකතු කරන්නේ. හරය එකතු කරන්නේ නැහැ. හරය සමාන නම් පිළිතුරට එම හරයම දාලා ලවයේ සංඛ්‍යාව විතරක් එකතු කරන්න. ඒතර 3 2 එකතු වුණාම කීයද? 5. ඒතර පිළිතුර කීයද? 7 5. පුතේ හිතෙන් සරු කරලා එකවර උත්තරේ දාන්න යන්න එපා. මේ පියවර අනුගමනය කරන්න. හරි. තවත් උදාහරණයක් ගමු. 11 න් අතර එකතු කිරීම 11 න් 5. ඔයාලට පේනවා මේ භාග දෙකේ හරය සමානයි. හරය සමාන නම් අපි කරන්න පුතේ ඒ හරයන් දෙකම වෙනුවට පොදු හරය දාලා ලවයේ සංඛ්‍යා දෙක එකතු කරනවා. 4 එකතු කිරීම 5. 4යි 5යි එකතු වුණාම කීය දෙන්නේ? 9යි. පැහැදිලි? ඊට පස්සේ අපි බලමු පුතේ හරය සමාන භාග අඩු කිරීම. හරය සමාන භාග අඩු කරද්දී පළමු උදාහරණ ලෙස අපි මෙහෙම ගමු. අර හරය සමාන භාග එකතු කරපු ආකාරයටම මෙතෙන්දී එකතු කිරීමේ ගණිත කර්මය වෙනුවට කරන්නේ මොකන්ද? අඩු කිරීමේ ගණිත කර්මය. එහෙනම් මේ ආකාරයට අපි හරය සමාන නිසා පිළිතුරේ හරයට එම හරය තනිව දාලා දිග ඉරක් ගහලා ලවයේ සංඛ්‍යා දෙක පමණක් අඩු කරනවා. ඒතර 9න් 3ක් අඩු වුණාම ආ දන්නවා පිළිතුර කීයද? 6යි. එහෙනම් පිළිතුර 11න් 6යි. දෙවෙනි උදාහරණ අපි බලමු පුතේ. 12න් 11 අඩු කිරීම. මෙතන පුතේ 12 විය යුතුයි. මෙතන 11 නෙමෙයි 12. හරි. 12න් 11 අඩු කිරීම 12න් 7. දැන් ඔයාලට පේනවා මේ භාග දෙකේ හරය සමානයි. හරය සමාන නම් අපි කරන්නේ පිළිතුරේ හරයට ඒ හරය තනිව දානවා. මේ දෙකම වෙනුවට මෙයා පොදුවේ දානවා. දාලා ලවය විතරක් අඩු කරනවා. එහෙනම් 11 අඩු කිරීම 7. 11න් 7ක් අඩු වුණාම 4යි. එහෙනම් පිළිතුර කීයද? 12න් 4යි. හැබැයි මේ 12න් 4 කියන භාගයේ ඔයාලට පේනවා පුතේ තුල්‍ය භාගයක්. නේද? මේක සරල කිරීමක් කළ හැකි. ඔයාලට පේනවා මෙතන 4යි මෙතන 12යි කියන්නේ 4ේ ගුණාකාරය. එහෙනම් අපි මේක සරල කිරීම අනිවාර්යයෙන්ම කළ යුතුයි. නැත්නම් ලකුණක් ඔයාට අහිමි වෙනවා. ඒතර මම කරන්න පුතේ ලවයේ සංඛ්‍යාවත් 4ෙන් බෙදෙනවා, හරයේ සංඛ්‍යාවත් 4ෙන් බෙදෙනවා. ඒතර මට පිළිතුර ලෙස එනවා 3ෙන් 1. පැහැදිලිද? ඔන්න මතක තියාගන්න එවැනි තුල්‍ය භාගයක් ආවොත් අනිවාර්යයෙන්ම සරල කිරීම කළ යුතුයි. දැන් මේ පළවෙනි ගානේ එහෙම පුළුවන්ද? 6 සහ 11ට අදාළ පොදු ගුණාකාරයක් නැහැනේ. 6 බෙදන්නත් බෑ, 11 බෙදන්නත් බෑ. ඒ නිසා බෙදන්නේ නැහැ. මේ වගේ අවස්ථාවකදී අනිවාර්යයෙන් බෙදිය යුතුයි. දැන් වාඩ 12න් 4 කිව්වහම 2ෙන් බෙදන්නත් පුළුවන්. නේද? නමුත් 2ෙන් බෙදුවොත් ආයෙන්නේ 6ෙන් 2යි. 6ෙන් 2යි කියන්නේ. ඒතර ආයෙසරයක් මොකද වෙන්නේ? ආයි දෙකෙන් බෙදන්න වෙනවා. අන්න ඒ විදිහට නැවත නොබෙදිය හැකි අවස්ථාව වෙනතුරුම සරල කිරීම කළ යුතුයි. පොතේ ඒක යටතේ ඔයාලට තියෙනවා පැවරුමක් කරන්න. ඒ තමයි
ඔයාගේ පෙළ පොතේ 9 5 අභ්‍යාසය. ඒකේ තියෙන පුතේ හරය සමාන භාග සුළු කිරීම තමයි ඒක යටතේ කතා කරන්න තියෙන්නේ. මෙයා පුතේ ඉතාම ආසාවෙන් කරන්න. මොකද මේ පාඩම භාග පාඩම සාමාන්‍ය පෙළ විභාගයේ ලකුණු 10ක ප්‍රශ්නයක් ඔබට ලැබෙන ඒකකයක්. ඒ නිසා මේක ඉතාම හොඳට කරගෙන යන්න මේක 10 ශ්‍රේණිය වෙනකම්ම මේ විෂය කරුණු සාකච්ඡා කරන්න තියෙනවා. ඒ 10 ශ්‍රේණිය ඉගෙන ගන්න අවසාන අදියරෙන් තමයි සාමාන්‍ය පෙළ විභාගයේ ගැටලුව හැදෙන්නේ. ඒකට අවශ්‍ය මූලික විෂය කරුණු තමයි අපි මේ පොඩි පන්තිවලදී සාකච්ඡා කරන්නේ. ඒ නිසා මේවා කම්මැලිකමකින් තොරව ඉතාම ඕනිකමින් කරන්න. හරි. පුතේ දැන් අවසාන මාතෘකාවට තමයි අපි මේ ඇවිත් ඉන්නේ. මේ පාඩමේ අවසාන මාතෘකාව. පාඩේ පේනවා ගණක් අරන් තියෙනවා 3n එක එකතු කිරීම 12n 5. ඉස්සෙල්ලා අපි ගණන්වලදී කතා කළේ හරයේ සමාන භාග එකතු කිරීම සහ අඩු කිරීම. නමුත් ඔයාලට පේනවා මේ ගැටලුවේ හරය සමාන නොවන අවස්ථාවක්. හරය සමාන නොවන භාග සංසන්දනය කරද්දී අපි මොකද කළේ? හා මතක් කරන්න බලන්න. හරය සමාන නොවන භාග සංසන්දනයේදී අපි මොකද කළේ? ඒ හරයන් සමාන වන පරිදි තුල්්‍ය භාග ගොඩනැගුව නේද? දැන් මෙතන 3 වෙනුවට මේ 12 කරගත්තොත් මේ භාග දෙකේ හරය සමානයි නේද? එහෙනම් අපිට අර හරය සමාන භාග එකතු කරපු විදිහටම මේ භාග දෙක එකතු කරන්න පුළුවන්. එහෙනම් අපි මුලින්ම කරන්නේ පුතේ මේ වැනි ගණන් සුළු කරද්දී මේ භාගවල හරය සමාන කර ගැනීම. ඒ සඳහා මේ කුඩා සංඛ්‍යාව හරයට කුඩා සංඛ්‍යාව තියෙන එක විශාල සංඛ්‍යාව බවට පත් කරන එක තමයි කරන්නේ. එහෙනම් 3 12 කරගන්න 3 කීයෙන්ද ගුණ කරන්න ඕනේ? 3 ගුණ කරන්න ඕනේ කීයෙන්ද? 4ෙන්. එහෙනම් 9ක් ගුණ කරනවා 4ෙන්. ඇයි තුල්්‍ය භාග ගොඩනගනකොට ඔයා ඉගෙන ගත්ත කලින් වීඩියෝ එකේදී හරයයි 9යි එකම සංඛ්‍යාවකින් ගුණ කළ යුතුයි කියලා. එතකොට පුතේ අපිට එන භාග දෙක තමයි 12න් 4 එකතු කිරීම 12න් 5. එතකොට හරය සමානයි නේද? හරය සමාන නිසා අපි කරන්නේ පොදු හරය ලෙස 12 දාලා 9 සංඛ්‍යා දෙක එකතු කරනවා. එතකොට අපි ලැබෙනවා 12න් 9යි කියලා. 12න් 9යි කිව්වහම පුතේ මේක සරල කරන්න පුළුවන් කියන එක පැහැදිලිද? 9 සහ 12 කියන්නේ 3 ගුණාකාර නේද? එහෙනම් හරය සහ 9 3න් බෙදන්න පුළුවන්. නේද? 9 3න් බෙදුවාම කීයද? 3යි. 12 3න් බෙදුවාම කීයද? 4යි. එනිසා මේ ගැටලුවේ අවසාන පිළිතුර වෙන්නේ 4ෙන් 3. පැහැදිලිද? තවත් උදාහරණයක් අරගමු. 12ෙන් 7 එකතු කිරීම 5ෙන් 2හි අගය සොයන්න කියනවා. එතන පුතේ ඔයාලට පේනවා හරය සමාන නැහැ. එහෙනම් අපි කරන්න ඕනේ මොකද්ද? මුලින්ම හරය සමාන කර ගැනීම කරන්න ඕනේ. ඒ සඳහා 5 20 කරගන්න ඕනේ. 5 20 කරන්න නම් 5 ගුණ කරන්න ඕනේ කීයෙන්ද? 4. නේද? එහෙනම් අපි මුලින්ම අන්නේ අධීර කරනවා. මේ බලන්න 20න් 7 එකතු කිරීම 4න් 1. මේ තමයි අපිට දීලා තිබුණු ගැටලුව. 20න් 7 එලෙසම ලියනවා. මේ පේනවා වල එක ලියලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙන එකතු කිරීම ගණිත කර්මය. ඊට පස්සේ 4න් 1. මේ තියෙන සම්පූර්ණ ගාණම තමයි මේ තියෙන්නේ. නේද? දැන් මට ඕනේ මේ 4 20 කරගන්න. ඒ නිසා මං ඒ භාගයේ හරය විතරක් 5න් ගුණ කළා. 9ක් ගුණ කරා 5න්. එතකොට පුතේ මට ලැබෙන භාගය වෙනවා 20න් 7 මුල්ම තිබුණු භාගය. මෙන්න මේ මේ 4න් එකේ තුල්්‍ය භාගය තමයි මේ ගොඩනැගිලා තියෙන්නේ කීයද? 20න් 5 කියලා. හරි. දැන් ඔයාලට පේනවා මේ භාග දෙකේ හරයමක් වෙනවද? හරය සමානයි. හරය සමාන නම් අපි මොකද කරන්න ඕනේ? පිළිතුරේ හරයට එම හරය දානවා. පොදු හරය ලෙස මේ දෙන්නා වෙනුවට තනි හරයක් දානවා. දාලා 9 සංඛ්‍යා දෙක පමණක් එකතු කිරීම කරනවා. ඒතර 7 එකතු කිරීම 5. 7න් 7යි 5යි එකතුනහම 12යි. වාඩ පුතේ දැන් මේ අවසාන පිළිතුර අරගෙන මේකට ඉරිදයක් ගහන්න කලින් පරීක්ෂා කළ යුතු දෙයක් තියෙනවා. මොකක්ද ඒ පරීක්ෂා කළ යුතු දේ? මේ හරයන් දෙකම බෙදන්න පුළුවන්. මේ හරයන් දෙකම නෙමෙයි. මේ සංඛ්‍යා දෙකම යම් සංඛ්‍යාවකින් බෙදන්න පුළුවන්ද කියලා බලන්න. 20යි 12යි. ඔය සංඛ්‍යා දෙකම කීයෙන්ද බෙදන්න පුළුවන්? 4ෙන් බෙදන්න පුළුවන් නේද? එහෙනම් පුතේ අපි 9ත් හරයත් දෙකම 4ෙන් බෙදෙනවා. එතකොට 12 4ෙන් බෙදුවාම 3යි, 20 4ෙන් බෙදුවාම 5යි. පිළිතුර ලැසෙනවා කීයද? 5ෙන් 3. පැහැදිලි. අපි ඊට පස්සේ බලමු පුතේ අඩු කිරීමේ ගැටලුව. 3 වෙනි උදාහරණය ලෙස
දොළහෙන් 11 අඩු කිරීම 4න් 3. එතන දැන් ඔයාලට මේ ගාන දකින්නකොටම ක්‍රමයේ ඔළුවට එන්න ඕනේ. මේකේ හරය සමාන එහෙනම් අපි මක් කරගත යුතුද මුලින්ම හරය සමාන කර ගන්න ඕනේ. අන්න ඒක තමයි මුලින්ම ඔළුවට එන්න ඕනේ දේ. ගාන දිහා නිකන් බලන් ඉඳලා වැඩක් නැහැ. ආ එහෙනම් දැන් හරය සමාන කරන්න නම් මේ 4 12 කරන්න ඕනේ. 4 12 කරන්න කීයෙන් ගුණ කරන්න ඕනේ? 3ෙන්. එහෙනම් මේ 3ක් ගුණ කරනවා 3ෙන්. තුල්ලේ භාගයක් ගුණ නැගෙනා එතකොට 12ෙන් 9යි කියලා. එතකොට 12ෙන් 11 මුලින්ම තිබුණු භාගෙ මුලම ලියන්න ඕනේ. දෙවෙනි භාගෙ තමයි දෙවනුව ලියන්නේ. එතකොට 12ෙන් 11 අඩු කිරීම 12ෙන් 9. දැන් පේනවද ඔයාලට මේ භාග දෙකේම පුතේ හරය සමානයි කියන එක? ආ. දැන් එහෙනම් අපි කරන්නේ ඒ හරයට පොදු හරය දානවා. මේ ඒ දෙකම වෙනුවට මෙහෙම අපි තනි භාගය දාන. තනි හරය දාන. ඒ දෙකම වෙනුවට තනි හරය. ලවයේ විතරක් අඩු කරනවා. 11ෙන් 9ක් අඩු කරනවා. කීයද දෙන්නේ 11ෙන් 9ක් අඩු නම්? 2යි. ආ. දැන් මේක දිහා බලන් ඉන්න. මේ දෙන්නම බෙදන්න පුළුවන් නේද? කීයෙන්ද බෙදෙන්නේ? 2කින්. ආ. එහෙනම් දැන් 12යි 2යි දෙන්නම 2කින් බෙදන්න ඕන. නේ? අහම බෙදලා. දැන් ඔයාලට පුළුවන් නම් හිතෙන් බෙදන්න මේ පියවර නොලිව්වට කමක් නැහැ. මේ පියවර නොලිව්වට ප්‍රශ්නයක් නැහැ. 2 2කින් බෙදුවාම 1යි. 12 2කින් බෙදුවාම කීයද? 6යි කියලා එකවරම පුතාට පුළුවන් නම් තීරණය කරන්න. ඔහොම උත්තරේ එකවර ලියන්න. මේ පියවර ලියන්න අවශ්‍ය නැහැ. එහෙනම් දැන් පිළිතුර කී දෙන්නේ? 6ෙන් 1යි. පැහැදිලි. තව උදාහරණයක් බලමු. 7ෙන් 6 අඩු කිරීම 21ෙන් 5. පුතේ මෙතන අපි 7 21 කරගන්න ඕනේ. 7 21 කරන්න නම් මොකද කරන්න ඕනේ? 7 21 කරන්න නම් 7 ගුණ කරන්න ඕනේ කීයෙන්ද? 3ෙන්. අයිතොර ලවයක් ගුණ කරන්න ඕනේ කීයෙන්ද? 3ෙන්. ඔය දැන් මෙතන 7ෙන් 6 නේ අපිට තුල්ලේ භාගය හදන්න ඕනේ. බලන්න දැන් මාතෘ 7ෙන් 6 තමයි ගුණ කරන්නේ. මේකේ 4ෙන් 3ෙන් තදාළ තුල්ලේ භාගය යනකොට නගන්න ඕනේ. ඒතර 4ෙන් 3 තමයි ගුණ කරන්නේ. ඒක මුලට ගන්නවා කියන එක නෙමෙයි. පළමු පියවර ලෙස කරන්නේ තුල්ලේ භාගය කොට නගන එක. එහෙනම් මෙතන 7 3ෙන් ගුණ කරනවා 6ත් 3ෙන් ගුණ කරනවා. ඒතර තුල්ලේ භාගය එනවා 21ෙන් 18යි කියලා. 21ෙන් 18ෙන් 21ෙන් 5ක් අඩු කරන්න තියෙනවා. දැන් මේ පේනවනේ මේ දෙකේම හරය සමාන. ඉස්සෙල්ලා අසමානව තිබුණා දැන් සමාන වුණා. දැන් අපිට පුළුවන් ඒ හරය වෙනුවට ඒ හරයන් දෙකම වෙනුවට පොදු හරය ලෙස 21 දාලා ලවයේ සංඛ්‍යාව විතරක් අඩු කරනවා. ඒතර අපි යනවා පුතේ 18ෙන් 5ක් අඩු වුණාම 13යි. ඒතර එනවා 21ෙන් 13යි. 21ෙන් 13 කිව්වහම 13 ප්‍රථමක සංඛ්‍යාවක් නිබෙදන්න බෑ. එහෙනම් සරල කරන්න බෑ. ඒ නිසා ඕක තමයි පුතේ පිළිතුර. හරි? හොඳයි. අපි පුතේ ඒකට අදාළ පැවරුමක් වාර තිනවා කරන්න. ඒ තමයි වාගේ පෙළ පොතේ 9-5 අභ්‍යාසය. ඒකේ තියෙන්නේ ඔවැනි ගණන්. ඒකත් හදන්න හදන පුතේ WhatsApp group එකට මම උත්තර දැම්මාට පස්සේ ඒකෙන් බලලා වාගේ හරි වැරදි බලා ගන්න ඕනි. ඔයාට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඕන වෙලාවක මට කතා කරලා ඒවා निराකරණය කරගන්න. එහෙනම් සියලු දිනාටම ආයුබෝවන්.